හොඳයි. දැන් අපි අපේ සිංහල පාඩම් මාලාවේ තවත් එක් පාඩමකටයි මේ සූදානම් වෙන්නේ. ලිංග ભેදය. අපි අපේ ජීවිතයේදී විවිධ බෙදීම් වලට ලක් වෙනවා. අපි ගැහැණු, පිරිමි කියලා බෙදෙනවා. තවත් වෙලාවකට පණ තියෙන, පණ නැති කියලාත් බෙදෙනවා. මේ සිංහල භාෂාවේ ව්‍යාකරණ ගැන කතා කිරීමේදී අපි මෙසේ වෙන වෙන තැන් තියෙනවා. මේ බලන්න. මේ ඉන්නේ පිරිමි ළමයෙක්. ඊළඟට මෙයා ගෑනු ළමයෙක් කියලා අපි කියනවා. මේක මොකද්ද? මේක ගසක්. දැන් අපි මුලින්ම දැක්කේ පිරිමි ළමයෙක්. ඊළඟට ගැහැණු ළමයෙක්. ඊට පස්සේ ගසක්. දැන් මේ පද තුන අපිට මෙන්න මෙහෙම විස්තර කරන්න පුළුවන්. දැන් සිංහල භාෂාවේ ලිංග ભેදයක් තියෙනවා. ඒ කියන්නේ පුරුෂ ලිංග, ස්ත්‍රී ලිංග, නපුංසක ලිංග කියලා. දැන් මේන් පුරුෂ ලිංග කියන්නේ පිරිමි බව හඟවන නාමපද. ඒ කියන්නේ දැන් අපි මුලින් දැක්කේ පිරිමි ළමයෙක්, පිරිමි ළමයා කියන්නේ. අන්න ඒ පුරුෂ ලිංග නාමපදයක්. ඒ කියන්නේ තාත්තා, අයියා, මුවා, කුරුල්ලා වගේ පද, ඒ කියන්නේ පිරිමි බව හඟවනවා නම් ඒ පද පුරුෂ ලිංගයට අයත් වෙනවා. ඊළඟට ස්ත්‍රී ලිංග. ස්ත්‍රී ලිංග කියන්නේ ගැහැණු බව හඟවන නාමපද. දැන් අපි මුලින්ම දැක්කේ ගැහැණු ළමයි. ඒ ගැහැණු ළමයා අයිති වෙන්නේ ස්ත්‍රී ලිංගයට. ඒ කියන්නේ ගැහැණු ළමයා අම්මා, අක්කා, මුවදෙන, කිරිල්ලි, ඒ වගේ ස්ත්‍රී බව හැඟවෙන නාමපද වලට අපි කියනවා ස්ත්‍රී ලිංග නාමපද කියලා. ඊළඟට නපුංසක ලිංග. දැන් මේ නපුංසක ලිංග කියන්නේ පිරිමි බවක් හෝ ගැහැණු බවක් හඟවන්නේ නැති නාමපද. අපි අර අප්‍රාණවාචී කියලා කියන්නේ ප්‍රාණවාචී නාමපද මේ නපුංසක ලිංග නාමපද යටතට ගැනෙනවා. ඒ කියන්නේ ගාස, ගේය, පොත, මුහුදු වෙරළ වගේ පද. දැන් ඔබට පේනවා සියලුම ප්‍රාණවාචී නාමපද ස්ත්‍රී ලිංග හා පුරුෂ ලිංග යටතට ගන්න පුළුවන්. ඒ වගේම සියලුම අප්‍රාණවාචී නාමපද නපුංසක ලිංග නාමපද යටතට ගන්න පුළුවන්. දැන් අපි පුරුෂ ලිංග නාමපදයකින් ස්ත්‍රී ලිංග නාමපදයක් වෙනස් වන අයුරු පොඩ්ඩක් කතා බහ කරලා බලමු. දැන් මේ බලන්න. මේ තියෙන්නේ පුරුෂ ලිංග නාමපද. දැන් අපි බලමු මේ පුරුෂ ලිංග නාමපද ස්ත්‍රී ලිංග නාමපද බවට පත් වෙද්දී අපි යොදන්නේ කොහොමද කියලා. දැන් ඇතා. ඇතා නම් ඇතින්න. අලියා කෙනෙර. නයා නැයිනි. සර්පයා සැපින්න. සොරා සෙර. බමුණා බැමිණි. මොනර